ඔන්න අද ගෙනාව Photoshop tutorial එකක්. අපේ tutorial වලින් ඊට පස්සේ එන්න තියෙන Premiere Pro tutorial එක. අද තමයි Photoshop tutorial එක පටන් ගන්නෙ. අද පටන් ගන්නකොට Photoshop වගේ main screen ගැන ඒව ගැන කියන්නේ අද කතා කරන්නේ 2D artwork එකක් ගැන. ඒක මෙන්න මේ වගේ 2D විදියට අපි forest එකක් වගේ හදාගන්න විදිය. දැන් යමු වීඩියෝ එකට. අපි ඉස්සෙල්ලම ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරමු. ඒකේ ක්‍රියේට් නිව් එකට ගිහිල්ලා preset details තියෙනවා. මම custom එකේ මේක තෝරගන්නවා. නැත්තම් custom එක හදාගන්න පුළුවන්. මේ මොකක්වත් ක්ලික් කරන්න නැතුව මෙතෙන්ට ඇවිල්ලා මෙතන මම name එක විදියට දෙනවා 2D artwork. හරි. width එක විදියට 1920යි 1000 width එක විදියට 1920 දෙනවා. height එක විදියට 1080 දෙනවා. orientation එක මේක දෙනවා. resolution එක 300 දෙනවා. ඊට පස්සේ color mode එක RGB color, bit එක 8 bit, background constraint එක මම හැම වෙලාවෙම දාන්නේ transparent එක. හරි. ඊට පස්සේ මෙතන create කියලා එක දෙන්න. මේ තියෙන්නේ අපේ layer එක, පළවෙනි layer එක. හරි. ඊට පස්සේ මම මේ layer එක rename කරගන්නවා M01 කියලා. මේ හදන්නේ forest එකක් නිසා mountains වලින් හදන්නේ forest එක. mountain 1 කියලා දානවා. ඊට පස්සේ මම තෝරගන්නවා laser tool එක. ඒකට L අකුර එබුවත් හරි. නැත්නම් මේක right click කරලා laser tool එක select කරගන්න. හරි. ඊට පස්සේ මේ වගේ ඇඳ ගන්න ඕන. තමන් කැමති විදියට. හරි. ඊට පස්සේ paint bucket tool එක තෝරගන්න ඕන. paint bucket tool එක මෙතන නැත්නම් මෙන්න මේ icon එක උඩ click කරලා මේක right click කරලා මෙතන තියනවා අනිවාර්යෙන්. ඒ මෙතන නැති සේරම ටික ගන්න පුළුවන්. හරි. මම මේක select කරගන්නවා. ඒක select කරගෙන ඉවර වෙලා foreground color එක වෙනස් කරගන්නවා. මම මේකට ටිකක් නිල් පාටක් දෙන්නම්. හරි. නිල් පාට ඊට පස්සේ brightness එක අඩු කරගන්නවා 25ට විතර. හරි. brightness එක ඒකාන්ත අඩු කරලා IG එකෙන් මේකට ගිහිල්ලා මේ layer එක select කරලා මේක paint කරනවා. හරි. අපි මේ පළවෙනි mountain එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ මේක deselect කරන්න CTRL එකත් එක්ක D අකුර වන්න. එතකොට හරි. ඊට පස්සේ මම මෙතන තව layer එකක් add කරනවා. මෙන්න මෙතනින් තමයි layer එකක් add කරන්නේ. ඊට පස්සේ ඒක rename කරනවා M02 කියලා. හරි. හරි. ඊට පස්සේ ඒකෙත් අර විදියටම laser tool එක අරගෙන තමන් කැමති හැඩයක් වගේ අඳගන්න කන්දකට සමාන වෙන්න. හරි. ඊට පස්සේ මම ආයෙ මෙතෙන්ට ගිහිල්ලා brightness එක වැඩි කරගන්නවා 40ට විතර. ඊට පස්සේ paint bucket tool එක ගන්නවා අර වගේ. මෙතෙන්ට ගිහිල්ලා නැත්නම් මම keyboard shortcut එක G දීලා ගන්නවා. හරි. ඊට පස්සේ මෙන්න මේ mountain 2 කියන එක අනිවාර්යයෙන්ම mountain 1 එකේ යටට දාන්න. අපිට ඉස්සෙල්ලම පේන්න ඕන mountain 1, ඊට පස්සේ mountain 2, ඊට පස්සේ mountain 3. ඊට පස්සේ ආයි මේක deselect කරගන්නවා. ආයි තව layer එකක් හදාගන්නවා. ඒක මම මේකේ යටට දානවා. ඒකත් rename කරනවා M03 කියලා. අර විදියටම laser tool එක තෝරගෙන කන්දක හැඩයට ඇඳ ගන්නවා. මේ වගේ. හරි. ඊට පස්සේ මේකේ brightness එක වැඩි කරගන්නවා 55ට. ආයි paint bucket tool එක අරගෙන මේ M3 කියන layer එක select කරලා paint කරනවා. හරි. ආයි deselect කරනවා.
ආයි මං ඇඩ් කරනවා තව ලේ එකක්. ඒක මං රීනේම් කරගන්නවා M04 කියලා. Mountain 4 එක. හරි. ඊට පස්සේ මං ආයි ලේසර් ටූල් එක ගන්නවා. ආයි කන්දක විදියට අඳිනවා. හරි. බ්‍රයිට්නස් එක වැඩි කරගන්නවා 65ට විතර. ඊට පස්සේ G එකෙන් පේන්ට් බකට් ටූල් එකට ගිහිල්ලා මේක සිලෙක්ට් වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම සිලෙක්ට් කරගන්න, නැත්නම් වෙන වෙනම පාට වෙන්න ගන්නවා. හරි. ඒ කන්දත් හරි. ඊට පස්සේ මේක ඩීසිලෙක්ට් කරනවා. ඊට පස්සේ මේකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ කිව්වේ මෙන්න මේ හිස්ව තියෙන කොටස රත් එකක් ඇඩ් කරනවා. ඒකට මම තව ලේ එකක් ඇඩ් කළා යටටම දාලා ඒක රීනේම් කරගන්නවා බෑක් කියලා. බෑක්. හරි. ඒකටත් මං ඒකට ලේසර් ටූල් එකෙන් මුකුත් කරන්න දෙයක් නැහැ. ඒක පාට කරන්න විතරයි තියෙන්නේ පේන්ට් එකෙන්. හරි. ඒක බ්‍රයිට්නස් එක මන් දෙනවා 75ට විතර. හරි. මේක බ්‍රයිට්නස් එක ටිකක් වැඩි කරගන්නවා. අන්ඩු කරගන්න CTRL එකත් එක්ක ඉසට් දොබන්න ඕන. 75 80ට දාගන්නවා. පේන්ට් කරනවා. දැන් හරි. ඊට පස්සේ මම මෙතෙන්ට මූන් එකක් ඇඩ් කරනවා. ඒක ඇඩ් කරන්න ඕන ඒත් බැක් එකටත් උඩ. හරි. බලමු එක මූන් කියලා රීනේම් කරනවා. මූන්. හරි. ඊට පස්සේ මං ඉලිප්ට් මාර්කින් ටූල් එක අරගෙන මෙතන රයිට් ක්ලික් කරලා මෙතෙන්ට යන්න ඕන. අන්තකට සමාන වෙන විදියට අඳ ගන්නවා shift එකත් එක්ක. shift එකත් එක්ක මෙහෙම කරනකොට ගාන්ට අපිට රවුම ගන්න පුළුවන්. නැතුව මේව කරායින් පස්සේ ඇදේ යනවා මෙහෙම වෙනවා. shift එක මේව කරපුවාම ලස්සනටම ගන්න පුළුවන්. මම මේ වගේ ගානකට අරගෙන මේක මෙතෙන්ට ගෙනල්ලා ආයි G එක ප්‍රෙස් කරලා පේන්ට් බකට් ටූල් එකට ගිහිල්ලා මේකේ බ්‍රයිට්නස් එක වැඩි කරගන්නවා 85 වගේ. නෑ 90කට වැඩි කරගන්නවා. පේන්ට් කරනවා. හරි. ඩීසිලෙක්ට් කරගන්නවා. මේ බැක් එක අනිවාර්යයෙන්ම මූන් එකටත් යටින් තියන්න. මොකද මූන් එකත් පේන්න ඕන නිසා. ඊට පස්සේ මේක අඩ සඳක් කරමු. මම මේක දැන් zoom කරගන්නවා. ඒකටත් ඉලෙක්ට්‍රිකල් මාගේ ටූල් එකම සිලෙක්ට් කරලා අඩ සඳක් වෙන විදියකට මෙහෙම මේව කරගන්නවා. හරි. මේක ඊට පස්සේ මාස්ක් කරගන්නවා. මෙන්න මෙතනින් තමයි මාස්ක් කරගන්නේ. ඊට පස්සේ මේක ඉන්වර්ට් කරගන්න ඕන. ඒකට කරන් CTRL එකත් එක්ක ආයි ඔබන්න ඕන ඉන්වර්ට් කරගන්න. හරි. දැන් අඩ සඳක් ආවා. ඊට පස්සේ මම මේක ටිකක් මූව් කරනවා. මේ ගානට වගේ. නෑ මේ ගානට. හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ ගස් දාන්න. ඒකට මේ සෙරම පේන්න නැති කරගන්න. ඒක view look එකෙන් අයින් කරන්න. මෙහෙම කරායින් පස්සේ පේන්න ගන්නවා. මෙහෙම කරාම මේ හැ වගේ තියෙන එක නැති කරන්න ඕන. ඊට පස්සේ මං අලුත් ලේ එකක් ගන්නවා. අපි මේ ලේ එකේ තමයි ගස් හදන්නේ. ඒක අපේ බ්‍රෂ් එකක් හදා ගන්න කලින් අපි ගස් එකක් රෙන්ඩර් කරගෙන මේකට දාගන්න ඕන. අපි ඉස්සෙල්ලම ගහක් රෙන්ඩර් කරගමු. ඒකට අපි යන්න ඕන ෆිල්ටර්ස් වලට. ෆිල්ටර් වල රෙන්ඩර් වලට ගිහිල්ලා ට්‍රී එකට යන්න ඕන. ෆිල්ටර් වල රෙන්ඩර් වල ට්‍රී එක. හරි. මේක ටික වෙලාවකින් ලෝඩ් වෙනවා. හරි. මේ තියෙන්නේ
මම මේකේ ගහක් හිටිය තෝරගන්නවා රෙඩ් වුඩ් එක. හරි. බ්‍රාන්ච් වේට් ටිකක් වැඩි කරගන්නවා. තා ටිකක් වැඩි කරගන්නවා. නෑ අඩු කරගමු. හරි. මෙන්න මේ ගානට මම දාගන්නවා බ්‍රාන්ච් වේට් ටික. හරි. මෙන්න මේක තමයි මම 2D artwork එකට දාගන්නේ. ඊට පස්සේ ඕකේ දෙනවා. හරි. මේ තියෙන්නේ අපේ ගහ. මේක ඊට පස්සේ බ්‍රෂ් එකක් කරගන්න ඕන. ඊට කලින් අපි මේක කළු පාට hue එක වෙනස් කරගන්න ඕන. ඒකට edit image වලට ගිහිල්ලා adjustment වලට ගිහිල්ලා brightness එක නෙමෙයි hue and saturation කියන එකට යන්න ඕන. ඒකෙදී lightness එක බිඳුවට දාගන්න ඕන. හරි. ඊට පස්සේ ඕකේ දෙන්න. ඊට පස්සේ edit වලට ගිහිල්ලා define brush preset කියන එකට යන්න ඕන. මේකට මම නමක් දෙනවා 2D tree කියලා. හරි. දැන් අපිට brush එකක් හැදුනා. මෙහෙම program color එක වෙනස් කරලා ඕන විදිහකට අපිට දැන් ගස් හදන්න පුළුවන් මේ විදිහට. හරි. දැන් මේ ලේ එක වැඩක් නැහැ. මම මේ ලේ එක delete කරනවා. මූ එකට ගියා. මේක මම delete කරලා දානවා. ඊට පස්සේ මේ ටික ආයි අපි view කරගන්න ඕන. මේ වගේ. හරි. ඊට පස්සේ මේ brush tool එකට ගිහිල්ලා මෙන්න මෙතන උඩ තියෙන මේකට යන්න. මෙන්න මෙතනට. ඊට පස්සේ 2D tree කියලා මෙතන තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න ඕන. හරි. දැන් මේකේ size එක වෙනස් කරන්න අපිට මේ ගානට තියෙනවා මම size එක. මෙතන වෙනස් කරන්න පුළුවන්. හරි. මම මේ ගානට size එක තියලා මේ program color එකට යන්න කලින් අපි layer එකක් හදාගෙන ඉමු. new layer එකක් හදා ගන්නවා. ඒක තමයි tree 1 කියන එක. tree 0.1. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ brush එකක් තියෙන මෙන්න මේ වගේ brush එකක් එනවා. ඊට පස්සේ අපිට ඕන තැන ක්ලික් කරන්න ඕනේ. ඒ කිව්වේ දැන් අපිට ඕන පාට මේක. මෙන්න මේක උඩ ක්ලික් කරායින් පස්සේ ඒ පාට මෙතෙන්ට ඇතුල් වෙනවා. හරි. මම මේක size එක වෙනස් කළා. මෙන්න එහෙම මේකට හරියන විදියට ගස් ටික ඇඩ් කරනවා. එකම size එක නැතුව ටිකක් වෙනස් size වලින් දාන්න. එතකොට තමයි ලස්සනට එන්නේ. මෙතෙන්ට මෙහෙම ඇඩ් කරගෙන යනවා. ඒක අවුල් ගියා. හරි. මම මෙතෙන්ටත් ඒ ටිකම කරනවා. size එක වැඩි කරනවා, අඩු කරනවා. ඒක හරි. මෙතෙන්ටත් දෙක තුනක් ඇඩ් කරනවා. හරි. පළවෙනි ටික ඉවරයි. ඊට පස්සේ තව ලේ එකක් හදා ගන්න ඕන. ඒකට මම නම දානවා tree 0.2 කියලා. හරි. ඊට පස්සේ ආයි program color එකට ගිහිල්ලා මේ උඩ තියෙන ලේ එකේ පාට මේකට insert කරගන්න ඕන. ඊට පස්සේ ආයි paint මේකට යනවා. හරි. paint එකට ගියා. ආයි මේකේ විදියටම මේක size වලින් නෙමෙයි. මේ වගේම ගස් ටික පේලියට තියන්න ඕන. හරි එහෙනම් තියමු. ඔන්න හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ ඊට පස්සේ තියෙන ලේ එකේ පාට තෝරගෙන එතෙන්ට ගස් ටික ඇඩ් කරන්න. ඊට පස්සේ මම ආයේ ලේ එකක් හදා ගන්නවා. ඒකට නම රීනේම් කරනවා tree
0.3 කියලා. හරි. ඊට පස්සේ මම මේකේ foreground color එක විදියට මේ තුන්වෙනි layer එකේ foreground color එක තෝරගන්නවා. ඊට පස්සේ ඉස්සෙල්ල විදියටම මේ ටිකේ ගස්පෙලිය දාගෙන යන්න තියෙන්නේ. එහෙනම් දාමු. ඔන්න ඒකත් ඉවරයි. අපිට දැන් තියෙන්නේ හතරවෙනි layer එක හතරවෙනි layer එකට ගස් ඇඩ් කරන්න. ඒකට මං තව layer එකක් ඇඩ් කරලා ඒක රීනේම් කරනවා 3 4 කියලා. හරි. ඊට පස්සේ ඉස්සෙල්ලා විදිහටම ආයි කරමු. මෙන්න මේක අරගෙන මේකේ පාට තෝරගෙන ඕකේ දීලා trees ටික හදමු. ඔන්න අපේ 2D artwork එක හරි. මේ තියෙන අපේ 2D artwork එක මම මේක ටිකක් zoom out කරගත්තා. හරි. මේකේ තව තියෙන්නේ color grading ටිකක් කරමු. ඒකට මෙන්න මේ icon එක උඩ click කරලා hue and saturation කියන එකට ගිහිල්ලා මේ hue එකේ ටිකක් blue පැත්තට අදින්න. එතකොට මෙන්න මේ ගානට වගේ මම ගන්නවා. නැත්තම් මේ ගානට ගන්නත් පුළුවන්. ඔයා කැමති විදියක්. නම් මෙන්න මෙතනින් තියෙනවා. saturation එක මේ ගානටම තියෙනවා. හරි. මේක දැන් අපිට තියෙන්නේ export කරන්න. ඒකට මම file වලට යනවා. ඊට පස්සේ export කියන එකට යනවා. ඊට පස්සේ export as කියන එකට යනවා. ඊට පස්සේ ඕපන් වෙනවා ඩයලොග් බොක්ස් එකක්. හරි. ටිකක් ලෝඩ් වෙයි. මේක වෙනවා KB 207ක්. මං අප්ලෝඩ් කරන මෙතඩ් එක තමයි PNG. හරි. width එක 1920යි, height එක 1080යි. මං දැන් මේක export කියලා ක්ලික් කරනවා. ඊට පස්සේ save කරන්න තැනක් එනවා. මම මෙතනම save කරනවා 2D artwork කියලා. හරි. දැන් එතනට ගිහිල්ලා අපිට මේ 2D artwork එක ගන්න පුළුවන්. එහෙනම් අද කතා කරේ කොහොමද අපි Photoshop පාවිච්චි කරලා 2D artwork එකක් හදාගන්නේ කියලා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු.